සුබ දවසක් කියලා පිළිගන්නවා SL online academy එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ copy and paste කරලා කොහොමද දවසකට ඩොලර් 32ක් මේ method එක හරහා earn කරන්න කියන එක. හොඳයි අපි බලමු ඇත්තටම copy and paste කරලා. ඒ කියන්නේ ගොඩක් කට්ටියට easy method එකක් ගේන්න ඕන කියලා හිතුවා. ඒකත් එකක් මෙන්න මේ method එක හරහා copy and paste කරලා ඔයාට දවසකට ඩොලර් 32ක් එහෙම නැත්නම් 8 එහා ගිය ගාන ඔයාට easy earn කරන්න පුළුවන්. ඔයාට easy earn කරන්න දෙද්දී ඔයා earn කරන්න ඕනේ. එහෙම නැත්නම් ගොඩක් කට්ටියට offer wallet එකේ වැඩ කරද්දී කොහොමද වැඩ කරන්නේ කොහොමද offer එක තෝරගන්නේ කියන දේ ගොඩක් කට්ටියන්ට ප්‍රශ්නයක් කරලා තිබුණා. ඒකත් එක මේ method එක හරහා මම ඔයාලට easy method එකක් කියලා දෙනවා. මෙන්න මේ offer wallet එක හරහා. එහෙම නැත්නම් කොහොමද මේකෙන් earn කරන්න ඕන secret එක මම අද කියලා දෙනවා. ඒකත් එක වීඩියෝ පටන් ගන්න කලින් වෙනද වගේ කියන්න ඕන. SL online bro academy එක පළවෙනි වතාවට නම් බලන්නේ මේ වීඩියෝ එක පළවෙනි වතාවට නම් බලන්නේ වීඩියෝ එක බලන්න වීඩියෝ කරා වාට මොන හරි දෙනවයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒකත් එක්ක මම ඔයාලට කියලා දෙන්න. එහෙම නැත්නම් මෙන්න මේ offer wallet එක කරා කොහොමද අපි earn කරන්නේ. එහෙම නැත්නම් ඔයාලට offer wallet එක ගියාට පස්සේ ඔයාලට පේන ඇති මේකේ එහෙම නැත්නම් network එක තියෙනවා මෙතනින් අපිට search කරන්න පුළුවන්. ඒ වගේම category එක තියෙනවා. ඒ වගේම අපිට මෙතන country එකක් තියෙනවා. ඒ දෙත් එක මෙන්න මෙතන ඔයා category එකෙන් ඔයාලට බලන්න මේකේ එක categories තියෙනවා. ඔයා මෙන්න මේ category වලින් මෙන්න මේ e-commerce කියන category එක ඔයා select කරලා බලන්න. ඒකේ තියෙන offers. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ එක එක offers තියෙනවා. offers තියෙනවා වගේම මෙන්න මෙතනින් country එකක් තියෙනවා. ඔයාලට පේන ඇති මෙන්න මේක ගියාට පස්සේ එක එක offers. ඒ කියන්නේ මෙන්න මේ offer එක තියෙනවා. ඒ කියන්නේ countries 237කට මෙන්න මේ offer එකේ තියෙනවා. පළක් offers තියෙන්නේ USA විතරයි. ඒ විදිහට ඔයාලට බලන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේක ඔයාලට පේනවා ඇති මෙන්න මේ offer එකේ එහෙම නැත්නම් මේකේ payout එක බලන්න ඩොලර් 524ක payout එකක් තියෙනවා. ඒ දෙත් එකක් ඔයාලට බලන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ඔයාලට පේනවා ඇති pages 710ක් තියෙන අතරම මේක හොඳ ප්ලේස් එකක් වැඩ කරන්න. ඒ කියන්නේ හැබැයි නමුත් ගොඩක් කට්ටිය මෙන්න මේ ප්ලේස් එකේ වැඩ කරන්නදී ඔයා බලන්න ඒ කියන්නේ හරියට අයිඩෙන්ටිෆයි කරගන්නේ නැහැ මේකේ තියෙන concept එක. මේ concept එක හරියට අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ තමයි ඔයාලට මෙන්න මේ offer wallet එකෙන් ගන්න පුළුවන්. ඒ දෙත් එකම පළක් offers තියෙනවා. countries වලට ඒ කියන්නේ ගොඩක් countries වල තියෙන offers තියෙනවා. ඒ දෙත් එකම ඔයාලට පුළුවන්. ඒ කියන්නේ මේක හොඳට බලන්න. ඒ කියන්නේ ඔයා ගිහිල්ලා මේක ඉස්සෙල්ලාම අයිඩෙන්ටිෆයි කරගන්න මේකේ තියෙන offers. ඒ කියන්නේ offers ඔයා ගිහිල්ලා මෙන්න මේ ඒ කියන්නේ ඇත්තටම මේකේ තියෙන offers. ඒ කියන්නේ click bank එක වගේම මේකේ ලොකු offers ප්‍රමාණයක් තියෙනවා. හැබැයි නමුත් ගොඩක් කට්ටිය මේක පාවිච්චි කරන්නේ නැහැ. ඇයි මේක පාවිච්චි කරන්න දන්නේ නැති නිසා. ඒ දෙත් එකම මම ඒ කියන්නේ නිකමට ගිහිල්ලා මෙන්න මේකේ search කරලා බැලුවා. එහෙම නැත්නම් ඔයාලා මෙන්න මේ offer එක සාමාන්‍ය ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ massage gun කියලා ඔයා massage gun pro කියලා search කරලා බලන්න ඇත්තටම මේ massage gun එක. එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා මෙන්න මේ offer එක ඔයාලට search එහෙම නැත්නම් බලන්න පුළුවන් මේක අපි offer එක pay out එහෙම නැත්නම් අපි මේක promote කරනකොට ඩොලර් 40ක් ගෙවනවා අපිට මේ offer එකේ එක්කෙනෙක්. ඒ කියන්නේ මෙන්න මේකට buy කරොත් එහෙම නැත්නම් මෙන්න මෙතනින් landing page එක preview කරාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ මසාජ් ගන්න කියන්නේ මොකක්ද කියලා. මසාජ් ගන්න එක ඔයා බලන්න 150ක ඩිස්කවුන්ට් එකකුත් එක්කන් තමයි මේ දවස්වල ඔෆර් කරන්නේ. ඒ දෙත් එක්කන් ඔයාලට මේකේ ඔෆර් එහෙම නැත්නම් ඇඩ්වාන්ටේජ් එක ගන්න පුළුවන්. 150ක් ඔෆර් වෙනවා වගේම අපිට මේක එක ඔෆර් එකක් එහෙම නැත්නම් මේක ප්‍රොමෝට් කරොත් අපිට ඩොලර් 40ක් අපිට මේ කට්ටියන් ගෙවනවා. ඒ වගේම තමයි ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ ඔෆර් එක. මෙන්න මේ ඔෆර් එක හරහා එහෙම නැත්නම් මේ ඔෆර් එක අපිට ප්‍රොමෝට් කරොත් අපිට ඩොලර් 30ක් ගෙවනවා. ඒ දෙත් එක මේ offer එකේ landing page වල ඇත්තටම rocking pro. ඒ කියන්නේ ගොඩක් කට්ටිය මෙන්න මේ product ගැන දන්නේ නැහැ. ඇත්තටම ගිහිල්ලා බැලුවොත් මේ product හරහා අපිට ඕක ගන්න පුළුවන්. මෙන්න මේ store වල කියන මෙන්න මේ offer එකේ. ඒ වගේම ඇත්තටම මේ ගොඩක් offers තියෙනවා. මම නිකන් ගිහිල්ලා බලද්දි මේකේ ඔයාලට පේනවා ඇති keto cycle. ඒ කියන්නේ අපි keto diet කියලා කෑ ගහනවා. හැබැයි අපිට offers නැහැ කියලා කියනවා. හැබැයි අපි offers හොයා එහෙම නැත්නම් අපිට promote කරන්න offer එකක් නැතිලා තියෙනවා. හැබැයි නමුත් ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ keto cycle කියන offer එක මේ keto cycle කියන offer එක ඔයාලට සම්පූර්ණ එහෙම නැත්නම් මේක ප්‍රොමෝට් කරලා ඩොලර් 22ක් අපිට pay out එහෙම නැත්නම් එක lead එකට අපිට එහෙම නැත්නම් මේක sale වෙන එක lead එකට අපිට කියනවා. ඒකේ බලන්න landing page එක ඇත්තටම ලොකු converting rate එකක් තියෙන landing page එක තමයි මේකේ තියෙන්නේ. මේක ප්‍රොමෝට් කරනවා. ඒ කියන්නේ ඔයා ගිහින් නිකමඩ බලන්න මේක එහෙම නැත්නම් මෙන්න මේකේ එක ඒ විදිහට දිගට ගියාට පස්සේ ඔයාට අනිවාර්යෙන් ඇත්තටම මේක ලොකු කන්වර්ට් වෙනවා. ඒ කියන්නේ මේක ඇත්තටම කන්වර්ට් වෙනවා මෙන්න මේ offer එක. මොකද කියනවනම්
ඒ කියන්නේ මෙතන තියෙන්නේ මේ ප්‍රශ්න වලට උත්තර ලියලා බලපුවම අවසාන කරනවට වෙලා ඉවරයි ඔයාගේ කස්ටමර් ඔයාගේ ඔෆර් එක. ඇත්තටම ඔයාලට මේවා ලේසි ප්‍රොමෝට් කරන්න. ඒ වගේම තමයි බලන්න ගිහිල්ලා මෙන්න මේ කිව්වොත් කියන මෙන්න මේ ඔෆර් එක. ඇත්තටම මේ කිව්වොත් කියන එක ප්‍රොමෝට් කරන්න අපිට ඩොලර් 30ක් ගෙවනවා. ඒ වගේම ඔයාලට ගිහිල්ලා මේකේ ලැන්ඩින් පේජ් එක බලන්න පුළුවන්. මොකද්ද මේ ලැන්ඩින් පේජ් එක? එහෙම නැත්නම් මොකද්ද මේ වොච් එක? එහෙම නැත්නම් මෙතන ඇත්තටම වොච් එක තමයි ෂෙයාර් කරන්නේ. මෙතන වොච් එක ෂෙයාර් කරලා පස්සේ අපිට ඩොලර් 32ක් මේ කට්ටිය ගෙවනවා. ඇයි මෙහෙම ගෙවන්නේ? ඇත්තටම අපි දන්නේ එහෙම නැත්නම් eBay එකෙන් මේ අයිටම් මොනවද කරලා ඉතින් Facebook එකේ පළක් විතර ඇඩ්වර්ටයිස්මන්ට් යනවා. හැබැයි මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් අපි හිතන්නේ eBay එකෙන් තමයි මේ අයිටම් ගන්න. එහෙම නැත්නම් තාම Amazon එකෙන් තමයි මේ අයිටම් ගන්න. හැබැයි නමුත් ඔයා බලන්න මේ වගේ අයිටම් මෙහෙම නැත්නම් ඔෆර් වලට එකෙන් මේ අයිටම් ටික ගන්න පුළුවන්. ඇයි ගන්න පුළුවන් නම් එහෙම නැත්නම් මේකේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලා ඒ කියන්නේ එළිය කට්ටිය දන්නේ නැහැ මෙන්න මේ විදිහට ඔෆර්ස් එහෙම නැත්නම් මේ විදිහට ප්‍රොඩක්ට් තියෙනවා. ඒක අපිට මේ ප්‍රොඩක්ට් එක අපේ විදිහට ඕන් විදිහට අපිට ප්‍රොමෝට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න මෙන්න මේ C Relax කියන එක ඔෆර් එක. මේ ඔෆර් එක ප්‍රොමෝට් කරොත් අපිට ඩොලර් 32ක් ගෙවනවා. අපි දැනන් හිටියේ එහෙම නැත්නම් මෙන්න මේ වගේ ඔෆර්ස් තියෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ වගේ ඩිජිටල් ඔෆර්ස් තියෙන්නේ ක්ලික් බෑන්ක් එකේ එහෙම නැත්නම් වරියෝ ප්ලස් එකේ ඒ වගේ තියනවා කියලා තමයි ගොඩක් කට්ටිය අපි එහෙම නැත්නම් හිතන් හිටියේ. හැබැයි නමුත් ඔයාලට මෙන්න මේ ස්ලීපින් ඔෆර් එකක් තියෙනවා. මේ ස්ලීපින් ඔෆර් එකක් අපිට පුළුවන් එහෙම නැත්නම් මෙන්න මේ ඔෆර් වලට් එක කරා හොයාගන්න. හැබැයි ඔෆර් වලට් එකේ ඔයා ගිහිල්ලා ඕන එකක් සිලෙක්ට් මේකෙන් සර්ච් කරලා බලන්න. එහෙම නැත්නම් සර්ච් කරපු ගමන් ඔයාට මේක ෆිල්ටර් වෙලා එනවා. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයා දැන් ඔෆර් එක තෝරගත්තා. ඔෆර් එකේ ඔයා ගිහිල්ලා තෝරගන්න කලින් එහෙම නැත්නම් ඔයා බලන්න මෙන්න මේ ඔෆර් එකේ අපි කියමු Safe Relax කියන ඔෆර් එක අපි ප්‍රොමෝට් කරන්න ඉතින් මෙන්න මෙතන run offer කියන තැන ක්ලික් කරන්න. ඔයා එනවා මෙන්න මේ කට්ටියන්ගේ එහෙම නැත්නම් affiliate dashboard එකට. එහෙම නැත්නම් මෙන්න මේ pin media කියන affiliate section එකට. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා මෙන්න මේ pin media එකේ ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ එහෙම නැත්නම් ඔයා තෝරගත්ත ඔෆර් එක ප්‍රොමෝට් කරන්න. එහෙම නැත්නම් අනිවාර්යෙන් ප්‍රොමෝට් කරන්න ඕන ලින්ක් එක ඉස්සෙල්ලාම ගන්න ඕන. ඔයා ආවට ගියාට ඔයා ගිහිල්ලා ඒ කියන්නේ ක්ලික් බෑන්ක් එක ඔෆර්ස් වගේ මේක ප්‍රොමෝට් කරන්න බෑ. ඔයා ගිහිල්ලා මේ වගේ account එකක් හදාගන්න ඕන. මේ account හදාගෙන ඔයාට පුළුවන් application එක දාලා ඔයාගේ affiliate link එක direct ගන්න. affiliate link එක අරගෙන තමයි ඔයා ප්‍රොමෝට් කරන්න ඕන. බොහෝ දුරට හැම එකේ මේ කියන්නේ ඔයාගේ එකෙන් එකට. ඒ කියන්නේ ඔයා දාන ඒ කියන්නේ මේකේ අපි ගත්තාම මෙන්න මේක කරන්න පින් මීඩියා. පින් මීඩියා එකේ තියෙන ඔෆර්ස් තියෙන ඕන තරම්. ඒ කියන්නේ පින් මීඩියා එක හරහා ප්‍රොමෝට් කරන මෙන්න මේ පින් මීඩියා කියන වෙන්ඩර් ප්‍රොමෝට් කරන ඔෆර්ස් තියෙනවා. මේ ඔෆර්ස් වලට ඔයාට පුළුවන් පින් මීඩියා කියන එහෙම නැත්නම් මෙන්න මේ වෙන්ඩර්ගේ ඔයාට රෙජිස්ටර් වෙන්න ඕන. වෙන්ඩර් රෙජිස්ටර් වුණාම තමයි ඔයාට මෙන්න මේ විදිහට ඔයාට මේ විදිහට ෆෝම් එකක් එනවා. මේ ෆෝම් එක ෆිල් කරලා ඔයා ඉස්සරලා වෙන්ඩර්ගේ රෙජිස්ටර් වෙන්න ඕන. වෙන්ඩර්ගේ රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාට යුනික් affiliate link එකක් දෙනවා. ඒ affiliate link එක තමයි ප්‍රොමෝට් කරන්න ඕන. affiliate link එක හරිය දැන් ඔයා ඔක්කොම හරිය offers ටික තෝරගත්තා. ඒ කියන්නේ offer වලට ගොඩක් offers තියෙනවා. ඔයා මෙන්න මේ විදිහට එන form එක fill කරලා ඔයාගේ link එකක් ගත්තා. link එක ගත්තාට පස්සේ කොහින්ද ඔයා මේක ප්‍රොමෝට් කරන්නේ? එහෙම නැත්නම් ඔයාට මොකද්ද මේක ප්‍රොමෝට් කරන්න දෙන method එක? ඔයාට ඇත්තටම මේක ප්‍රොමෝට් කරන්න. ඒ කියන්නේ totally free ප්‍රොමෝට් කරන්න තියෙන realම method එක තමයි මෙන්න මේ Pinterest කියන ඒ කියන්නේ Pinterest එක තමයි හොඳම method. ඔයා ගිහලා නිකන් මම ගිහලා බැලුවා. මෙන්න මේ අවසාන ඔෆර් එක Sleep Relax කියන ඔෆර් එක අපි ප්‍රොමෝට් කරන්න දෙන්න. එහෙම නැත්නම් ඔයා ගිහලා බලන්න Pinterest එක ගාලා how to get better sleep කියන තැන ක්ලික් කරලා මේ ගහලා සර්ච් කරාට පස්සේ ඔයා බලන්න මේකේ එන්නේ ඒකට කියන පින් කෝඩ්. එහෙම නැත්නම් ඔයා ගිහලා බලන්න මේකට කොච්චර පින් ප්‍රමාණයක් මේකට ඇවිල්ලා තියෙනවද. ඒ පින් වලින් ගියාට පස්සේ එක එක පර්ස් වලට ඒ කියන්නේ අපි ප්‍රොමෝට් කරන්නේ මෙන්න මේ ඔෆර් එක නම් අපේ ඔෆර් එක තමයි අපි ප්‍රොමෝට් කරන්නේ. ඒ වගේම මේකේ ගොඩක් කට්ටිය මෙන්න මේ ස්ලීප් කියන කැටගරි එක ඔයාලට පේනවා ඇති. මෙන්න මේකේ ප්‍රොමෝට් කරලා තියෙනවා ඒ කට්ටිය මෙන්න මේ ස්ලීපින් ඔෆර් එකක්. එහෙම නැත්නම් බෙටර් ස්ලීපින් ඔෆර් එකක් ප්‍රොමෝට් කරලා තියෙනවා. බලන්න මේ කට්ටිය. එහෙම නැත්නම් මෙන්න මෙයා කරලා තියෙන බ්ලොග් පෝස්ට් එකක් කරා. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් හරහා තමයි මෙයා මේක ප්‍රොමෝට් කරලා තියෙන්නේ. ඒ විදිහට එයා බ්ලොග් එකට ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරනවා. ඒත් අත්තර මේ ගොඩක් කට්ටිය මෙන්න මේ ස්ලීප් කැටගරි එක. ඒ කියන්නේ අපිට ඔයාට තියෙන ගිහිල්ලා. එහෙම නැත්නම් ඔයාට ටෝටලි ෆ්‍රී පින් එකක් හදාගන්න පුළුවන් කරනවා. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා කරනවා සර්ච් කරලා බලන්න Pinterest කියලා. එහෙම නැත්නම් Pinterest pin කියලා සර්ච් කරලා පස්සේ Pinterest pin එක එනවා. Pinterest pin එකක් ඔයාට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් එනවා. මේ ටෙම්ප්ලේට් එක තෝරගෙන එහෙම නැත්නම් ඔයා මේ ටෙම්ප්ලේට් එක තෝරගෙන ඔයාට පුළුවන් Pinterest එකේ pin එකක් හදන්න. එහෙම නැත්නම් ඔයා මේ
මෙන්න මේ විදිහට අපි කියමු මෙන්න මේක කියලා. මෙන්න මේක නම් ඔයා ගිහිල්ලා මේ පින් එක ඕන විදිහට එඩිට් කරන්න පුළුවන්. එඩිට් කරලා ඔයාට තියෙන මෙන්න මෙතනින් ක්‍රියේට් කියන තැන ගිහිල්ලා ක්‍රියේට් පින් කියන තැන දීලා ඔයාගේ පින් එක එහෙම නැත්නම් ඔයා හදාගත්ත පින් එක මෙන්න මෙතනට අප්ලෝඩ් කරලා මෙන්න මෙතනට ඔයාට පුළුවන් මේ ටයිටල් එක. එහෙම නැත්නම් ඔයා ඔෆර් කරන්න මෙන්න මේක නම් ඔයාට පුළුවන් එන්නේ ටයිටල් එක ඔයාට දාන්න මෙතනින් 40% off කියලා තියෙනවා. මෙන්න මේ ටයිටල් එක මෙතනට දාලා මෙන්න මෙතනට ඒ කියන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකක් ඔයා දාලා මෙන්න මෙතනට ඔයාගේ link එක දාන්න පුළුවන්. මොකක්ද මේ link එක දාන්නේ? එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා මෙතනින් ඔෆර් එකකින් ගන්න link එක එහෙම නැත්නම් ඔයාට direct දාන්න ඕනේ නැහැ. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතන එහෙම නැත්නම් Aweber කියන්නේ email marketing කරන එකක්. ඔයා affiliate marketing කරන්න යනවා නම් Aweber නැතුව බෑ. ඒ වගේම Aweber කියද්දී ඔයාට පුළුවන් මෙන්න මෙතනින් total free මේක use කරන්න මෙන්න මේකේ subscription 500ක් යනකම් ඔයාට total free ඔයාට use කරන්න පුළුවන්. මේකේ sign up වෙලා ඔයාට පුළුවන් මේකේ landing page එකක් හදන්න. landing page එකක් හදලා ඔයාට පුළුවන් landing page එක හරහා ඔයාට landing page එකේ link එක එහෙම නැත්නම් ඔයාට form එකක් කරා ඔයාට මම ඉස්සරහට කියලා දෙන්න. ඔයා ගොඩක් කට්ටිය ඔයාට විභාග වැඩ කරන්න වෙයි. ඉස්සරහට විභාග form එකක් හදලා form එකේ link එක ඔයාට මෙන්න මෙතනට දාන්න පුළුවන්. link එක දැම්මට පස්සේ මෙන්න මේකේ email collect වීමක් තමයි වෙන්නේ. ඔයාට email list එකක් තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන් affiliate marketing වල. ඔයාට ගිහිල්ලා ඒ විදිහට එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේකේ direct link එක එහෙම නැත්නම් blog post එකක් කරා ඔයාට link එක promote කරන්න පුළුවන්. ඔයාට කොහොම හරි මෙන්න මෙතනට ඔයාගේ offer එක තමයි මෙන්න offer එකේ link එක තමයි මෙතනට එන්න ඕන. මෙන්න මේ විදිහට QR එකේ ගිහිල්ලා මෙන්න මේ වගේ answers වලට ඔයාට පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට answer එකක් දෙන්න question වලට answer එකක් දීලා ඔයාට පුළුවන් ඔයාගේ link එක එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති මෙන්න මෙතනින් එයා දාලා තියෙන එයාගේ link එක. ඒ වගේම ඔයාට පුළුවන් එතනටත් Aweber එකකින් ගන්න form එකේ link එක දාලා ඔයාට email ටික collect කරගෙන email marketing campaign එකක් කරන්න. ඇත්තටම මෙන්න මේ විදිහේ කියන්නේ email marketing campaign එකක් කරන්න. ඇත්තට මේ email marketing campaign එකක් කරන්න ඉස්සරහට මම කියලා දෙන්නම් කොහොමද Aweber හරහා form එකක් හදාගන්න එක මහා ලොකු දෙයක් නෙවෙයි. ඔයාට ඕක ඕන කෙනෙකුට මෙන්න මේ Aweber හරහා sign up වුණාට පස්සේ form එකක් හදලා ඒකේ link එක ගන්න පුළුවන්. ඒ link එක අරන් ඔයාට පුළුවන් මෙන්න මේක Pinterest හරහා එහෙම නැත්නම් Quora හරහා promote කරන්න. ඔයා හරියටම මේ දෙක එහෙම නැත්නම් මේ Pinterest Quora කියන්නේ ඇත්තටම social media management කියන category එකේ item දෙයක්. ඒ දෙත් එකෙන් ඔයාලට පුළුවන් මේ method දෙක හරහා promote කරන්න. ඒ දෙත් අපි බලමු ඉස්සරහට කොහොමද social media management කරන්න කියන දේ ඉස්සරහට මම කියලා දෙනවා. ඒ වගේම මේ method එක හරහා එහෙම නැත්නම් affiliate එහෙම නැත්නම් offer wallet එක හරහා අනිවාර්යෙන් වැඩ කරන්න පටන් ගන්න. offer wallet එක හරහා ලොකු දෙයක් වට ලොකු offers ප්‍රමාණයක් දැන් එන්න වැඩි වෙනවා. ඒ offers වැඩි වෙන නිසා ඔයා අදම වැඩේ පටන් අරන් ඔයා promote කරන්න. මෙන්න මේ Pinterest එක හරහායි Quora එක හරහායි ඔයා අදම වැඩේ පටන් අරන් ඔයා Aweber එක ගැන හරියට දන්නේ නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එකේදී Aweber ගැන කියලා දෙනවා. ගොඩක් කට්ටිය දන්නේ නැත්නම් ඒ දෙත් එකක් ඔයාලට තවත් දෙයක් කියන්න ඕන. offer wallet එක හරහා කිව්වේ affiliate marketing වලට එන්න කියලා. එහෙම නැත්නම් affiliate marketing කියන section එකේ ඉන්නේ මම කිව්වා පළවෙනියටම YouTube එකට එන්න, ඊට පස්සේ දෙවෙනියට selling වලට එන්න, තුන්වෙනියට selling වලින් ගන්න income එකෙන් අපි affiliate marketing කරමු. මොකද ඔයාලට සාමාන්‍ය එහෙම නැත්නම් subscription 500ක් මේකේ දුන්නට subscription 500කට වඩා අපිට ඉස්සරහට එහෙම නැත්නම් මෙන්න මේ email collect කරගන්න ඕන. ඒ දෙත් එකන් ඒකට invest කරන්න ඔයාලට සල්ලි තියෙන්න ඕන. ඒක තමයි ඇත්තම කතාව. affiliate marketing section එක පටන් ගන්න කලින් තාමත් ඔයා එහෙම නැත්නම් YouTube එකෙන් earn කරන්න පටන් ගත්තේ නැද්ද? එහෙම නැත්නම් selling කරන්න පටන් ගත්තේ නැද්ද? ඒක තමයි ඇත්තම කතාව. ඒ වගේ earn කරන්න පටන් ගන්න තමයි ඔයාලට affiliate section එකට යන්න වෙන්නේ. ඒකත් එකක් කැමති කට්ටියන්ට පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා දන්න මේ වෙද්දී මගේ පළවෙනි recommendation එක YouTube එකකින් earn කරන විදිහ A to Z කොහොමද YouTube එක හරහා earn කරන්න කියන එක මෙන්න මේ YouTube master course එක හරහා ඔයාලට දීලා තියෙනවා. ඒ දෙත් එකක් කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ master course එකේ link එක මේ video description එකේ දෙනවා. මේකට join වෙන්න. ඒ වගේම තමයි මම කිව්වා YouTube එක කරද්දී selling කරන්න හරියටම identify කරගන්න concept එක identify කරගන්නවා කියන්නේ ඔයාලට eBay Wish එහෙම නැත්නම් Etsy ඒ වගේ AliExpress ඔයාලට කැමති platform එක ඔයාලට selling කරන්න පුළුවන්. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් කැමති නම් මෙන්න මේ dropshipping master course එකේ link එකත් මේ video description එකේ දෙනවා. ඒ වගේම කියනවා නම් මෙන්න මේ master course වලට එන කට්ටියන්ගේ income එක මම guarantee කරනවා. ඒ දෙත් එකක් dropshipping master course එකට join වෙන කට්ටියට අනිවාර්යෙන්ම මම income එක $1
අනිවාර්යෙන්ම මම ඉන්කම් එක ඩොලර් 1000 කියන තැන මම ඔයාලා හදලා තමයි එළියට දාන්නේ. ඒකත් එකක් කොහොමද කියලා නම් ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් ඩ්‍රොප් ෂිපින් වලට එන කට්ටියන්ට වෙනම ඩ්‍රොප් ෂිපින් මාස්ටර් කෝස් එකක හදපු ගෲප් එකක් තියෙනවා. මේ ගෲප් එක කරා වෙනම එහෙම නැත්නම් ටෝටලි මාව ඩිරෙක්ට් WhatsApp contact කරගන්න පුළුවන්. ඒ වගේම විනින් ප්‍රොඩක්ට් එක අප්ඩේට් කරනවා. ඒ වගේම ඔයාලගේ තියෙන ප්‍රශ්න වලට ඒ කියන්නේ කොමන්ලි මම ලෙසන් මේක යන යනවා. ඒකත් එකක් ගොඩක් කට්ටියන්ට මෙන්න මේ ගෲප් එකට ජොයින් වෙන එකේ ලොකු බෙනිෆිට් එකක් ගන්න පුළුවන්. මේ ගෲප් එකට ජොයින් වෙන්න පුළුවන්. ඩ්‍රොප් ෂිපින් මාස්ටර් ක්ලාස් එකට ජොයින් වෙන කට්ටියන්ට විතරයි. අනිවාර්යෙන්ම ඒකත් එකක් මෙන්න මෙතන. එහෙම නැත්නම් SL YouTube Go හරහා YouTube එකෙන් කොහොමද ගොඩ යන්නේ කියන තැන අනිවාර්යෙන්ම මම හෙල්ප් කරනවා. ඒකත් එකක් කැමති කට්ටියන්ට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝස් එකට ජොයින් වෙලා ඒ කියන්නේ ඊළඟ පාත් එකට මම අඩිය තියන් ඉස්සෙල් මේ පාත් එක හදාගන්න. ඒ කියන්නේ YouTube එකේ ඉස්සෙල්ලාම හදාගන්න. ඊට පස්සේ සෙලින් කරන්න පටන් ගන්න. ඊට පස්සේ මම ඊළඟ පාත් එකට ගියාට පස්සේ මම ඊළඟට යන්නේ ඇෆිලියේට් මාකටිං වලට. අදම වැඩේට වහින්න තාමත් මෙන්න මේ දෙකට අත තියලා නැත්තම්. ඒ කියන්නේ පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න වෙයි. ඉන්වෙස්ට්මන්ට් එකක් කරන එකට ඔයාලට ලොකු බෙනිෆිට් එකක් මම දෙනවා. ඒ දෙත් එකක් කැමති කට්ටියන්ට පුළුවන් එන්නේ මේ මාස්ටර් කෝස් එකට ජොයින් වෙන්න. මේ මාස්ටර් කෝස් වල ලින්ක් එක දෙනවා වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒ වගේම මේ වීඩියෝ එකේ එහෙම නැත්නම් ඔයාලට නොතේරුණු තැන් ඒකත් එක්ක ඔයාලට ප්‍රොමෝට් කරන එක. ඒ කියන්නේ මම අලුතෙන් කියලා දෙන්න ඕනේ නැහැ. ගොඩක් තැන් වලදී මම පින් එකක් හදන විදිය, Pinterest එකේ ප්‍රොමෝට් කරන විදිය මම කියලා දීලා තියෙනවා. හැබැයි නමුත් ඔයාලට මම අද කියලා දුන්නේ ස්පෙෂලි මෙන්න මේක හරහා එහෙම නැත්නම් ඔෆර් වලට එකේ මෙන්න මේ වගේ ඔෆර්ස් තියෙනවා කියන එක තමයි මට ඔයාලට දෙන්න ඕනේ. මේ වගේ ඔෆර්ස් තියෙන එක කියන්නේ ඇත්තටම ඊසිලි මේක ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් අදම වැඩේට බහින්ද නොතේරෙන තැන තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ දෙත් එකක් වෙබ් එක ගැන එහෙම නැත්නම් ඔයාලට ෆෝම් එකක් හදන ඒවා ගැන තේරෙන්නේ නැත්නම් ඒකත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ දෙත් එකක් අදට ගිහිල්ලා නම් තව දවසක අලුත් වීඩියෝ එකක් හම්බ වෙන බලාපොරොත්තු වෙන සියලු දෙනාටම සුබ දවසක්.